අපේ හිරෝෂිගේ උපන්දිනේ. ඉතින් හරි. සාර්ථකයි. සර්ප්‍රයිස් වුණාද? සර්ප්‍රයිස් වුණා, සර්ප්‍රයිස් වුණා. පස්සේ පාරේ අර නිමල තම කපන්නේ. අම්මා ඉතින් ගන්න ඕනේ. Yeah, boy. Hi guys, ඉතින් මොකද වෙන්නේ? ඔන්න ඉතින් අද අපි සෙට් එක මේ කාලෙකට පස්සේ ව්ලොග් එකක් ගෙනාවා. දැන්ට මාස දෙකකට විතර, මේ මාස දෙකකට විතර පස්සේ ඉතින් මේ ගෙනාවේ ව්ලොග් එක. ඉතින් අද ව්ලොග් එක ඇවිල්ලා ගයිස්, ඔයගොල්ලෝ දන්නවා අද අපේ හිරෝෂිගේ උපන්දිනේ. ඉතින් අද කවදද දැන් මාර්තු 7, මාර්තු 7. ඉතින් මාර්තු 7 අපේ හිරෝෂිගේ උපන්දිනේ. ඉතින් උපන්දිනේ නිමිත්තෙන් අපි හිතුවා බර්ත්ඩේ ව්ලොග් එකක් ගේන්න. ඉතින් මේ අපි ඉතින් හිරෝෂිට නොදන්න ගානට නිකන් උපන්දිනේ දන්නේ නැති ගානට තමයි දෙන්න යන්නේ සර්ප්‍රයිස්. ඔව්, ලයින් එක ඇල්ලුවේ මුළු දවසම. ඔන්න ඉතින් අපි අද මේ දැන් ගිහින් මේ හිරෝෂිට සර්ප්‍රයිස් එකක් දෙන්න යන්නේ. ඉතින් අපිට ඉතින් හරියට කේක් එකක්වත් හොයාගන්න බැරි වුණා. කොහොම හරි අපිට මේ කේක් එකක් හොයාගන්න පුළුවන් වුණා. ඉතින් අපි පොඩි සර්ප්‍රයිස් එකක් තමයි හිරෝෂිට අද දෙන්න යන්නේ. ඉතින් ව්ලොග් එක අන්තිම වෙනකන් රැඳිලා ඉන්න. දැන් අපි යන්නේ කඩේට. ඉතින් අපි කොයි හඳටද යන්නේ අද? නිල් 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 හඳට තමයි අද අපි යන්නේ. ඉතින් අපි නිල් හඳට ගිහිල්ලා හම්බෙමු. මේ පොඩ්ඩක් මේ කොණ්ඩේ කැපුවා ගායිස්. ඒකයි මේ කැප් එකක් දාන් ඉන්නේ. නැත්තම් මං කැප් දාන්නේ නෑනේ. ගායිස් පොඩ්ඩක් මේ අපිට පොඩි අකරතැබ්බයකට මුහුණ දෙන්න වුණා. මේ අපි මේ ගණ්ඩ ආපු කඩේ වහලා මේ ක්ලෝස්. ඉතින් මේ අංකල් මේ මුස්ලිම් පල්ලියට ගිහිල්ලා පොඩ්ඩක් පල්ලියට ගිහිල්ලා ඒකයි මේ අය අංකල් එනකන් අපිට ඉන්න වෙනවා. කොච්චර වෙලාද යයිද දන්නේ? ගායිස් කඩේ අංකල් ආවා. දැන් ඉතින් අපි ස්ප්‍රේ එක ගන්න යන්නේ. ඉතින් එන්නකෝ යන්න. එනවා බලන්න. එනවද දන්නේ නෑ. එන එන. දාන්න. කෙලින්ම ගායිස් හිරුයි දෝෂලා ආයේ දිනෙත්ලා හැම ආයේ කෙලින්ම ගන්නකොට බඩු ආයේ නිකන් දෙපාරක් හිතලා ගන්න ආයේ කෙලින්ම ආයේ ස්ප්‍රේ එක එනවාද කියලාත් බලලා තමයි ආයේ කෙලින්ම ගන්න. හරිනේ? හරි හරි. සාර්ථකයි. ගායිස් රෑ වුණා. දැන් කීයද වෙලා 4ට විතර ඇති. දැන් අපි කොහොම යන්නද දන්නේ නෑ. දිනෙත් ඔයා මොකද්ද කියන්න තියෙන්නේ? බය. බයයි. මේ මුට බයයි බං. දැන් අපි කොහොම හරි යන් ඉතින් ගායිස්. උන්ට බය නම් සෝනි ගෙවල් හදන්නේ නෑ. අප්පු අපි පේන්නේ නෑ බං. ගායිස් ඉතින් දැන් මේ හිරෝෂත් ගෙදරලු ඉන්නේ. දැන් ඉතින් අපි ගෙදරට ගිහලා කේක් එක අරන් ගිහිල්ලා අපේ අකිල සහ ඔමරුත් ඉන්න ඒ දෙන්නත් එක්කගෙන කෙලින්ම ගිහින් සර්ප්‍රයිස් කරන්න යන්නේ. ඉතින් සර්ප්‍රයිස් කරන්න යනකොට හම්බෙමු. ගායිස් දැන් මේක මේ බොක්ස් එක දාලා වහලා අරන් යන්නේ. මේ ඕ මේ ඉන්න අපේ සෙට් එක යෝ යෝ ගෑන්. මේ එක්කෙනෙක් අඩුයි. අකිල අකිල අකිල. ඒ කඩේ ගිහිල්ලා පොර. මේක දැන් හෙට ගෙනියනවද? ඔව්. අරන් යන්න යන්නේ දැන් හිරෝෂලා ගෙදරට. ඉතින් අපි හිරෝෂලා ගෙදරට දැන් අරන් ගිහිල්ලා හිරෝෂව සර්ප්‍රයිස් කරන්න යන්න අපි සෙට් එක එන. නා ඉතින් අපි යන් එහෙනම් හිරෝෂලා ගෙදරට දැන්. ගයිස් මේ බඩු තියෙනවා අතේ ඈ. යන්න යන්න. යසමු. අපි ආවා. අපි ආවා. හැලෝ මගේ රත්තරන් යාළුවනේ කොහොමද? හොඳින් ඉන්නවද ඔයගොල්ලෝ? ඔය දැන් හැපි බර්ත්ඩේ. Happy birthday. Thanks, thanks, ඈ. ආ. හැපි බර්ත්ඩේ කොල්ල මේ නැද්ද? තරහ හැපි බර්ත්ඩේ ගිෆ්ට් එක. හරි ගයිස් එන්න අපි ඇතුළට යන්. ගයිස් දැක්කනේ ගම ඩෙකරේෂන් ඒවා ඩෙකරේෂන් ඉතින් මේ අපි. හරි හිරෝෂ ඔයාට මොකද්ද කියන්න තියෙන්නේ ඉතින් මේ සර්ප්‍රයිස් එක ගැන? සර්ප්‍රයිස්? Thanks bro, thanks, thanks, thanks. Surprise වුණාද? සර්ප්‍රයිස් වුණා, සර්ප්‍රයිස් වුණා. එහෙම බොරු කියන්නේ බං සර්ප්‍රයිස්. නෑ නෑ සීරියස් සීරියස්. 5 minutes later. යෝ රස්තිය පාරේ හරි හිරූෂ මේ කීවෙනි ඔයාගේ වයස කීයද දැන්? 11 කීයයි කියලා හිතන්නේ 11. නෑ උඹ දන්නේ නෑ. 11 කීයයි කියලා හිතන්නේ? තාම පොඩි එකෙක් 11. තාම පොඩි එකෙක්. කීයයි කියලා හිතන්නේ? 11යි. නිකන් ගෙස් තාම පොඩි එකෙක්. හරි මං 12යි. 16යි. 16. 16යි. නෑ නෑ මල්ලි අපි 60 එක බොරුව. Okay. 60 දශකේ බොරුව. ඒ දශකේ තමයි. හරි ඉතින් මොකද්ද මේ දැන් බර්ත්ඩේ එකට මොකද මේ මොකද්ද ඉතින් වෙන්නේ ඉතින් බර්ත්ඩේ එක මේ? මොනවා වෙන්නද උඹලට කන්ඩ දුන්න ගහලා පැන්නවා. මේ කතාව අහගන්න බොරු මනස දාන්න එපා. මු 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 මේ හිරූෂ මේ අපි දැන් ගයිස් ඔයගොල්ලෝ දන්නවනේ අපි කලිනුත් කිව්වා. ඉතින් අපි අද මේ මුළු දවසම ඉතින් මේ ඔයාගේ බර්ත්ඩේ එක දන්නේ නෑ වගේ තමයි ලයින් එක ඇල්ලුවේ. ඉතින් ඔයාට මොකද්ද ඒ ගැන කියන්න තියෙන්නේ? හිරූෂ. ඇත්තම කියනවා නම් මචං හරිද මචං? දැන් උඹලා මගේ උපන්දිනයට ආවේ නැත්තම් එහෙම හරිද? උඹලා පාරක වැටිලා බල්ලෙක් ගන්නටත් ගණන් ගන්න නෑ සීන් එකේ මම හිටියේ හරිද? ආ එහෙම කොල්ලෙක් ඈ ඒ වතන දෙයක් නෑ. හරි හරි දැන් අද උදේ ඉඳන් උඹ දැක්කෙත් නෑ දැන් මේ අපි උඹ උපන්දිනේ කියලා ගණන් ගත්තෙත් නෑ නේ. එතකොට උඹ හිතුණ උඹට හිතුනේ මොකද්ද හිතුනේ? මොකද්ද හිතුනේ? ඒක නෑ. මට හිතුනේද? උඹලා වගේ බලු යාළුවෝ ටිකක් ආශ්‍රය කරා කියලා හිතුණා. හරි හරි ඉතින් අපි මේ උඹ සර්ප්‍රයිස් කරන්න මේ කරේ නැත්තම් මේ මේ හවස තමයි මුව දැක්කේ ඉස්කෝලේ ගිහිල්ලා ඇවිල්ලත් නේ. Oh no! ඉතින් මේ ඔක්කොම පස්සේ අපි ගියේ කේක් එක කපන්න. ඉස්සෙල්ලා අරගෙන නිමල තමයි කපන්නේ. අම්මා ඉතින් ගන්න ඕනේ. Yeah, boy. Happy birthday to you. Happy birthday to you. Happy birthday dear Hirusha. Happy birthday to you. ඉතින් නෑ ඉන්නේ. ගහපන්. ආ ඔය නාග. ඉන්න මෝඩ යකෙක්. කොණ්ඩේ හෝදලා ගමු. නාටි කරලා ගමු. ඉතින් ඊට පස්සේ අපි හැමෝම ගියේ කණ්ඩ කණ්ඩ කණ්ඩ. සහෝදරයා අපි ටීවී එක බල බල කන්නේ. මොකද අකිල් බත් ගහන්නේ? මේ තාම බෙදා ගන්න ගමන් මල්ලි. වැඩි එපා ඒක මේ මල්ලි බෙදා ගන්න බෑ ගේ වගේ. Wait a minute. Who are you? ඉතින් ගායිස් ඉතින් අපේ සෙට් එක දැන් ඉතින් බඩ පැලෙන්න කනවා. ඉතින් අපි කනකම් පොඩ්ඩක් ඔයගොල්ලෝ බලන් ඉන්න. ගායිස් ඉතින් මේ විදියට තමයි අපේ ව්ලොග් එකක් දවසේ වුණේ. ඉතින් අපේ හිරෝෂගේ බර්ත්ඩේ ව්ලොග් එක. ඉතින් අද ව්ලොග් එක පිළිබඳව දැනෙන දේවල් පහළෙන් කමෙන්ට් කරන් යන්න. ඒ වගේම අද ව්ලොග් එක හොඳයි නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න. ඉතින් හිරෝෂ ඔයාට මොකද්ද අද මේ බර්ත්ඩේ ව්ලොග් එක ගැන කියන්න තියෙන්නේ? ඇත්තටම මේ ඔයගොල්ලන්ට thank කරන්න ඕනේ මට මේ විශ් කරපු අයටයි. ඒ වගේම උඹලට මචං thanks ඈ. හරි. නිකන් මේ අමුතු ලයින් වෙනවා වැඩි හැබැයි. හරි ඉතින් ගායිස් තියෙනවා. ඉතින් ආයේ දිගටම ව්ලොග්ස් එනවා. ආයේ කලින් වගේ නෙවෙයි දිගටම එනවා. ඉතින් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් අපි අදට ගිහිල්ලා එන්නම්. හැමෝම අඩෝ ඌ කිව්වේ කොහොමද? ඌ කිව්වේ කොහොමද? එන්න එපා මාත් එක්ක..